අයිබෝන් ඉතින් කොහොමදවාට දැන් උදෙම නැගිටින්න පුරුදුලා නේද? මොකද අපි හැම සතියේ දවස් දෙකකට සැරයක් උදේ 6ට වීඩියෝ එකක් රිලීස් කරනවානේ. ඉතින් ඒක බලනවා නැගිටින්න ඕනේ. ඔෆිස් වල අපිට ගොඩක් ප්‍රශ්න තියෙනවා. Word, Excel, PowerPoint, Outlook දන්නේ නැතුව ඔෆිස් එකේ ගේමක් ගන්න අමාරුයි. අවුරුදු 10ක එක්ස්පීරියන්ස් එකකින් කියන්නේ ඒක තමයි ඇත්ත. ඉතින් අපේ මේ වෑයම ඔෆිස් එකේදී ඔයාව අමාරුවේ දාන ඔෆිස් වල එන errors, issues වලින් බේරෙන්න ටිප්ස් ටිකක් කියලා දෙන්න. ඉතින් උදේම නැගිටලා අපේ වීඩියෝ එක බලන්න ඊටත් වඩා හේතුවක් ඕනේද? සමහර විට අපි අද කතා කරන්න යන්නේ ඔයාට තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඔහුගේ වීඩියෝ එකකින් අපි කතා කරන්නේ Vlookup ෆන්ක්ෂන් එක ගැන හැම දෙයක්ම. මම හිතන්නේ දැන් ඔයාට ඒක ගැන හොඳ අවබෝධයක් තියෙනවා. තවත් මොනවාට දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යෙන් උත්තරයක් දෙනවා. ඉතින් අපි Vlookup ගැන කතා කරමු නිසා මට අද හිතුණා ඒ සම්බන්ධව තව පොඩි ටිප් එකක් දෙන්න. මේ ගෙර එකක් නන් නෙවෙයි. හැබැයි ෆන්ක්ෂන් එකෙන් ලොකු වැඩක් ගන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් රැදිලෙන වීඩියෝ එකත් එක්ක අපි අද කතා කරන්න යන්නේ Vlookup වලදී කී එකක් හරියට යූස් කරන්නේ කොහොමද කියන එක ගැන. හරි අපි මුලින්ම බලමු මේ කී එකක් කියන්නේ මොකක්ද කියලා. ඩේටාබේස් කියන එක ගත්තාම අපි විවිධ වූ කී වර්ග පාවිච්චි කරනවා. ප්‍රයිමරි කී, ෆොරින් කී, කොම්පොසයිට් කී ඔය වගේ වර්ග 6ක් විතර තියෙනවා. මේ මොන නමකින් හැඳින්වුවත් කී එකක බේසික් නිර්වචනය තමයි ඩේටා සෙට් එකක එහෙම නැත්නම් ඩේටාබේස් එකක රෙකෝඩ් එකක් අඳුර ගන්න පාවිච්චි කරන යුනික් අයිඩෙන්ටිෆයර් කියන එක. මේ බලන්න නිර්වචනය. දැන් අපි බලමු මේ කී එක කියන සංකල්පය Vlookup එකෙන් වැඩි වැඩක් ගන්න පාවිච්චි කරන්නේ කොහොමද කියලා. Vlookup කියන එකට එද්දී මේ කී එක අපිට අඳුර ගන්න පුළුවන් lookup value කියන එකෙන්. මොකද අපි ඒක තමයි පාවිච්චි කරන්නේ data set එකෙන් නැත්නම් table array එකෙන් data retrieve කරන්න. දැන් තමයි ප්‍රශ්නේ එන්නේ. අපිට මේ lookup value කියන එකෙන් lookup කරන්න පුළුවන් එක value එකක් විතරයිනේ. මොකක් වේද අපිට value දෙකක් හෝ ඊට වැඩි ගණනක් lookup කරන්න උනොත් ඉර වෙනව නේද? හරි මේ උදාහරණය බලන්න. මෙතන data set දෙකක් තියෙනවා. එක ෂීට් එකක තියෙන්නේ ඒ දවසේ ඒ රන් නම්බර් යටතේ බ්‍රාන්ච් වලින් ඩිස්පැච් කරපු ප්‍රමාණය. අනෙක් ෂීට් එකේ තියෙන්නේ ඊට සමානුපාතිකව අපිට ආපු ප්‍රමාණය. දැන් අපිට ඕනේ අපිට ආපු ප්‍රමාණය ඉදිරියෙන් බ්‍රාන්ච් එකෙන් ඩිස්පැච් කරපු ප්‍රමාණය අරගන්න. යූස් කරන ෆන්ක්ෂන් එක Vlookup. මොකක්ද අපි lookup value එක ඉදිරියට ගන්නෙ? date එක ගන්න බෑ. මොකද duplicates තියෙන නිසා. අපි රන් නම්බර් එක ගමු. හරි දැන් අපි දත්ත වල accuracy එක check කරමු. මේ බලන්න පළවෙනිද data ටික හරි. ඒ දෙතනින් එහාට වැරදි නේද? මොකද lookup එක හැමතිස්සෙම ගන්නේ එයාට data set එකෙන් ඉස්සෙල්ලම හම්බෙන value එක. ඉතින් මේ විදිහට දාන්න ගියොත් ඔයාට එක එක දවසට වෙන වෙනම Vlookup දාන්න වෙනවා. අපි කොහොමද මේක නැති කරගන්නේ? අන්න එතනදී තමයි මේ key එක ඔයාට අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. අපි වගේ data set දෙකටම unique වෙන key එකක් හදා ගන්නවා මෙන්න මේ විදිහට date එකයි run number එකයි එකතු කරලා. දැන් මේ key එකට Vlookup එක දාලා බලමු. වැඩේ හරි නේද? ඔන්න ඔය විදිහට තමයි Vlookup වලදී key එකක් use කරන්නේ. මොකද හිතන්නේ ප්‍රශ්නේ විසඳුණා නේද? කොහර වාගේ මූණ ඇදෙන හිනාව. ඔය තියන්නේ. ඔය වගේම හිනාවක් ඔයාගේ හොඳම යාළුවාගේ ඔයත් එක්ක හොඳටම තරහ යාළුවාගේ මූණේ තනිමුද? එහෙනම් ෂෙයා කරන්න වීඩියෝ එක දෙන්නටම.
ඒ වගේම ඔයත් channel එක subscribe කරලා bell එකත් ගහගෙන යමු නේද? මොකද අපේ ඊළඟ වීඩියෝ එක ඔයා බලන්න ඕන එකක්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.